සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. ඉතින් ඔයාලට අදත් මම ගෙනාවේ අන්තර්ජාලය හරහා මුදලක් උපය ගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මේකත් මම ගෙනාපු මයික්‍රෝවර්කර්ස් රැපිඩ් වර්කර්ස් ස්ටෝර් ගිග් සයිට් එක වගේම තමයි ඔයාලට තියෙන්නේ ටාස්ක් එකක් කම්ප්ලීට් කරන්න. ඉතින් මම ස්ටෝර් ගිග් සයිට් එක ගැන ගොඩක් වීඩියෝස් කරා. ඒ සයිට් එකේ කොහොමද ජොබ් එකක් කම්ප්ලීට් කරන්නේ, ඒ වගේම ඒකේ කොහොමද ජොබ් එකක් ඔය පෝස්ට් කරන්නේ, ගිග් එකක් දාගන්නේ කොහොමද, ඒ වගේ ගොඩක් වීඩියෝස් කරලා ඉතින් මම ප්ලේලිස්ට් එකක් වෙනවා හදලා තියෙනවා ස්ටෝර් ගිග් කියලා. ඉතින් ඒකේ ඔයාලට ඒ වීඩියෝස් ටික බලලා ඒ සයිට් එකේ පුළුවන් වැඩ කරන්න. ඒක හොඳ සයිට් එකක්. ඉතින් මම ගත්ත විඩ්‍රෝවල් එකත් ඔයාලට දාලා දිනවා ඔක්කොම මේ සයිට් එක ගැන. ඉතින් මේ ජොබ් බෝයි කියන සයිට් එක, ඒ වගේම රැපිඩ් වර්කර්ස් වර්ක් අප් ජොබ් වගේ මයික්‍රෝ ටාස්ක් කම්ප්ලීට් කරන්න පුළුවන් ගොඩක් සයිට් ඔයාලට ගෙනත් තිනවා. ඉතින් ඒ සයිට් වල ඔයාලට වැඩ කරන්න පුළුවන් ඒ වීඩියෝ ටික බලලා. ඉතින් අදත් ගෙනාවේ ඒ වගේම හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මේ සයිට් එකට ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම පින් කරපු කමෙන්ට් එකක් දාලා තියන්නම්. ඉතින් ඒ ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ මෙන්න මේ වගේ මේ සයිට් එක ඕපන් වෙවි. ඔයාලට පින් කරපු කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ මෙන්න මේ වගේ තමයි මේ සයිට් එක ඕපන් වෙන්නේ. ඉතින් මේකත් අර මම කතා කරපු පොඩි පොඩි ටාස්ක් කම්ප්ලීට් කරලා සල්ලි හොයන්න පුළුවන් අන්තර්ජාලයේ තියෙන සුපිරිම වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙත් අර වගේම තමයි සිම්පල් ටාස්ක් රියල් මනි කියලා මේකේ දීලා තියෙනවා. ඉතින් මේ සයිට් එකේදී ඔයාලට කිසිම ස්කිල් එකක් තියෙන්න ඕනේ නැහැ. ඕනම කෙනෙක්ට මේ සයිට් එකේ ගිහලා වැඩ කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට Google Play Store එකේ තියෙනවා app එක. ඒක download කරගන්න පුළුවන්. Apple Store එකේ තියෙනවා App Store එකේ. මේක මෙතෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේ සයිට් එක පල්ලෙහාට ගිහින් පෙන්නන්නම්. දැන් තියෙනවා sign up job එකට apply කරලා task ටික complete කරලා සල්ලි හොයන්න තියෙන මේ විදිහට මේක මේ සයිට් එකේ වැඩ කරන විදිහ මෙතන දීලා තියෙන්නේ. මෙතන දීලා තියෙන categories ටික දීලා තියෙනවා. type ටික මෙතන job තියෙන type ටික මෙතන දීලා තියෙනවා. මෙතන තියෙනවා users ලා 1.5 million users ලා මේක ඉන්නවා කියලා තියෙනවා. ඊට පස්සේ countries ගාන, ඊට පස්සේ මෙතන earn කරපු ගාන මේ විදිහට දීලා තියෙනවා. මේ තියෙන්නේ මේ සයිට් එකේ review දාපුවා. මේ තියෙන්නේ මේ කට්ටිය මේක දාපු review. මේ විදිහට තමයි මේ සයිට් එක ගැන විස්තර මේක දීලා තියෙනවා සයිට් එකට ආවට පස්සේ. ඉතින් මේකෙදි මුලින්ම ඔයාලා account එක හදා ගන්න ඕනේ. ඉතින් මෙතන sign up click කරලා ඔයාලට පුළුවන් account එක හදා ගන්න. මම මෙතන sign up click කරලා account එකක් හදලා වෙනනම් ඔයාලට පුළුවන් ඒ විදිහට account එකක් හදාගෙන මේ site එකේ වැඩ පටන් ගන්න. ඉතින් මෙතන full name එක අහලා තිනවා. මෙතන ඔයාලගේ full name එක දීලා මෙතන email address එකක් අහලා දෙනවා. මෙතන ඔයාලගේ email address එක select කරලා මෙතන ඔයාලගේ password එකක් දෙන්න. මම ඉස්සරම password එකක් ඔය password එක දීලා මෙතන ආපහු ඔය password එකම දීලා ඊට පස්සේ මෙතන country එක select කරන්න දීලා තියෙනවා. ඉතින් country එක ඔයාලා ශ්‍රී ලංකාව select කරගන්න. මේ විදිහට මෙතන ඇති ශ්‍රී ලංකාව කියලා ඒක select කරගන්න. මෙතන ශ්‍රී ලංකාව select කරලා language එක English තියන්න දෙන්න. ඊට පස්සේ අහලා දිනවා how did you find us කියලා. ඒ කියන්නේ ඔයාලා මේ site එක කොහොමද හොයාගත්තේ කියන එක තමයි මෙතන අහලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ මම මේ දාලා තියෙන වීඩියෝ එකකින් හොයාගත්තා නම් ඔයාලට මෙතන පුළුවන් YouTube කියලා select කරන්න. ඉතින් එතන YouTube කොහොම select කරගන්නවා. select කරලා මෙතන ඔයාලා tick එක දාගන්න I agree to terms and service privacy policy වලට agree වෙනවා කියලා. ඊට පස්සේ මෙතන අහලා තිනවා are you over the age of 18. ඒ කියන්නේ 18ට වැඩිද කියලා අහලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලා මේක tick එක දාගෙන මෙතන I am not robot කියන එකට click කරලා මෙතනින් මේක select කරගෙන මෙතන මේ විදිහට I am not robot කෙනෙක් නෙවෙයි කියන එක select කරලා මේ විදිහට submit click කරන්න තියෙන්නේ. ඉතින් submit click කරාට පස්සේ මෙන්න මේ විදිහට එවි. මෙතන I agree කියන එකට click කරලා මෙතන ඔයාලගේ signature එකක් අහලා තියෙනවා. ඉතින් ඊට කලින් ඔයාලා යන්න ඔයාලගේ Gmail account එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට Hive work එකෙන් email verification link එකක් ඇවිල්ලා තියෙනවා. ඒ link එක
ක්ලික් කරලා ඔයාලා account එක verify කරගන්න ඕනේ. ඉතින් මම මෙතන account එක verify කරගන්නවා. මේ විදිහට account එක verify ක්ලික් කරාට පස්සේ account එක verify කරගන්න පුළුවන්. හරි මෙතන ඔයාලගේ signature. ඒ කියන්නේ ඔයාලගේ අස්සනක් තමයි මෙතන ඉල්ලලා තියෙන්නේ. ඔයාලට mobile එකෙන් කරනවා නම් mobile එකේ touch pad එක පුළුවන්. නැත්නම් මේ PC එකෙන් කරනවා නම් මෙතන mouse එක click කරලා signature එක ඇඳ ගන්න පුළුවන්. මම මේ විදිහට signature එකක් ගන්නවා. ඔයාලා ලස්සන ඔයාලා signature එක මම ඉතින් පෙන්වනවා නේද මේ විදිහට signature ගහගෙන මෙතනින් update click කරන්න තියෙන්නේ. ඊට පස්සේ signature uploaded successfully කියලා වැටෙනවා. ඒ විදිහට ඔයාලගේ signature එක එතනින් දීලා මෙතන close කරගන්න. හරි ඉතින් මෙතන අහලා තිනවා demographic info කියලා එකත් ඔයාලා fill කරගන්න. මෙතන language English ඊට පස්සේ group එක ඔයාලා මොන වයස් පරතරද ඉන්නේ කියලා මෙතන select කරගන්න ඕන. ඊට පස්සේ gender එක male ද female ද other ද කියලා මෙතන select කරගෙන මෙතන Asian education එක ඉතින් education එක select කරගන්න. මෙතන අහලා තිනවා married unmarried divorced and එතනින් ඒක select කරගෙන ඊට පස්සේ employment status එක අහලා තිනවා employment කෙනෙක් වෙන මේ විදිහට මෙතනින් මේක select කරලා ඊට පස්සේ තියෙන්නේ update click කරන්න. I think ඒකත් මම මේ විදිහට update කරගත්තා. මේක close කරලා ඊට පස්සේ මෙතන password email මෙතනින් ඔයාලා identity verification එක කරගන්න. මෙතන government ID එක මෙතනින් select කරලා ID එකක් මෙතන upload කරගන්න. upload කරලා මෙතන signature එක අපි type කරගත්තා. ඒ ටික තමයි complete කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම යනවා මෙතනින් jobs කියන තැනට. ඉතින් මෙතන job කියනකොට click කරගත්තා පස්සේ මෙන්න මේ විදිහට මේකේ තියෙන job ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන filter කරගන්න පුළුවන් all ඊට පස්සේ beginner friendly my jobs features jobs new jobs මෙන්න මේ වගේ තියෙනවා. මෙතනින් මම ඔයාලට all කියන එක select කරලා මේ job ටික තමයි මෙතන වෙනන්නේ. ඊට කලින් මම ඔයාලට මේකේ leaderboard එකට ගිහින් පෙන්නන්නම්. මේ site එකේ මුදල් ගෙවනවද කියලා ඔයාලට මේකෙන් තවුරු කරගන්න පුළුවන්. දැන් මෙතනින් කියනවා earning rank. ඒ කියන්නේ මේ site එකේ වැඩ කරලා හොයාගත්ත මුදල් හොයාගත්ත කට්ටිය මෙතනින් මේ විදිහට name එකයි rank එක මෙතන වන් කරගත්තු මුදල task කොච්චර කරලා තියෙද මෙන්න මේ වගේ ඔයාලට මෙතනින් leaderboard එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ site එකේ වැඩ කරලා මේ තියෙන්නේ ඉස්සෙල්ලාම ඉන්න කෙනා $24.74ක් හොයාගන්න තියෙනවා. $24ක් $20.18 මෙන්න මේ වගේ 17 $16 මෙන්න මේ වගේ ටාස් 3000 ගණන් 8000 ගණන් කරලා මේකේ ලොකු ගණන් හොයපු කට්ටිය ඉන්නවා. මේ වගේ ඔයාලටත් හොයන්න පුළුවන් මේ සයිට් එකේ. ඉතින් මේක තමයි මෙතන leaderboard එකකින් ඔයාලට ඒ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම jobs කියන එකට ආපහු යනවා. jobs කියන එකට ගියාට පස්සේ ඉතින් මේ සයිට් එකේ විශේෂත්වය තමයි මේ සයිට් එකේ අර sport gigs rapid workers micro workers work up job boy වගේ සයිට් වල වගේ නෙවෙයි. මේකේදී අපි job එකක් කරන්න කලින් අපිට තියෙනවා ඒ කියන්නේ qualification test එකක් complete කරන්න දෙනවා. ඒ test එක complete කළා තමයි ඔයාලට මේ job එක කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම ඔයාලා ඒ test එක pass වෙන්න. ඉතින් ඒ test එක කරලා ඉවරනාට පස්සේ තමයි ඔයාලට job එකට apply කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක තමයි අනිත් සයිට් වල වගේ නෙමෙයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේ විදිහට මම එක ටෙස්ට් එකක් ඔයාලට කම්ප්ලීට් කරලා වෙන්නන්න කොහොමද කරන්නේ කියලා. මම මේ විදිහට මෙන්න මේ boxes logo safari කියන මෙන්න මේ job එක select කරගන්නවා. මේක select කළාට මේ ටෙස්ට් එක කම්ප්ලීට් කරන විදිහ කරලා වෙන්නන්න කොහොමද කරන්නේ කියලා. මම මේ job එකේ take qualification test කියන එකට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මම මෙතනින් start test කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් start test කියන එක ක්ලික් කරගත්තට පස්සේ මේ test එකේදී ඔයාලට කරන්න තියෙන්නේ
මෙන්න මේ විදිහට ලෝගෝ වල ඒ කියන්නේ අපිට මේ ලෝගෝ එකක මේ විදිහට මේක වටේ කොටුවක් අදින්න තමයි තියෙන්නේ. ඉතින් මම ඔයාලට කරලා පෙන්නන්න මේක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට ඔයාලා ගානට මේකේ ලෝගෝ එක ඇඳ ගන්න ඕන. මේ විදිහට ඒ කියන්නේ ගානට මෙතනින් සිලෙක්ට් කරලා ඉඳලා ඔයාලට තියෙන මෙතන next click කරන්න. ඊට පස්සේ confirm click කරන්න ඕන. ඉතින් ඔයාලට බලන්න පුළුවන් correct කියලා වැටෙනවා. ඒ කියන්නේ මම හරියට ඒක ඇඳගත්තා. මේ විදිහට පුළුවන් ඇඳ ගන්න. ඊට පස්සේ next click කරනවා. ඉතින් මේකෙත් මෙන්න මේ logo එක තමයි මේ නික් කියන logo එක. මේ විදිහට මම මේකත් ලස්සනට ඇඳ ගන්නවා. ඊට පස්සේ වලින් next click කරන්න. confirm click කරා. ඒකත් correct කියලා වැටෙනවා. ඊට පස්සේ ආයෙ next click කරනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මෙතන 20 ටාස්ක් 24ක් දීලා තියෙනවා. 24න් 20ක් හරියට කරාට පස්සේ තමයි අපි ටෙස්ට් එක පාස් වෙන්නේ. මේකෙත් මම මෙන්න මේ Google කියන එක උඩ මේ විදිහට හරියට සිලෙක්ට් කරගන්න. ඉතින් මේක ඔයාලා ගානට ඇඳ ගන්න නැත්නම් මේක වැරදි කියලා කියන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට ගානට මේක සිලෙක්ට් කරලා මෙතනින් next click කරගන්නවා. confirm click කරා. ඒකත් correct කියලා වැටුණා. ඊට පස්සේ ආයෙ click කරනවා. මෙතනින් ආවෝ take selection test. මෙන්න මේකෙදි ඔයාලා මෙන්න මේ තුනම උඩ මේ තුනම logo හින්දා මේ විදිහට මේ තුනම click කරගන්න ඕන. මේ විදිහට select කරා. මේ logo එක select කරගත්තා. ගානට මෙතනින් ඇඳ ගන්න. ඊට පස්සේ මේ logo එක උඩ මේ විදිහට click කරගත්තා. මේ විදිහට select කරලා ඊට පස්සේ next click කරන්න. confirm click කරලා ඉතින් බලන්න පුළුවන් ඒකත් මම හරියට කරා. next click කරා. මේක take selection test. මේකේ වෙන මේ තියෙන logo එක තමයි අපි select කරගන්න ඕන. මේ විදිහට ගානට ඔය select කරගන්න මේක. ඊට පස්සේ next click කරලා confirm. හරි ඒකත් හරියට කරා. ඉතින් මම ටක් ගාලා කරනවා මේ ටික මෙතන මේ logo එක උඩ click කරගන්න. ඉතින් මම ඉක්මනට මේ ටික කරනවා. වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා next click කරා confirm click කරා. මේකෙත් මේ logo එක මෙන්න මේ විදිහට ඉතින් මෙන්න මේ වගේ එකක් දුන්නොත් ඉතින් මෙතනින් මෙන්න මේ තියෙන මේක තමයි select කරගන්න. මෙන්න මේ විදිහට ගානට මේක select කරගත්තා. මෙතනින් next click කරා confirm. මේකෙත් Google කෙනෙකුට මේ විදිහට select කරගත්තා. මේ වගේ එකක් දුන්නොත් ඉතින් ඔයාලා මෙතන මේකේ logo ගන්න නැති හින්දා මෙතන දෙන්න ඕන nothing to bound කියන එක. ඊළඟ next click කරා confirm click කරා.
හරි ඉතින් මේ මම ටාස්ක් ටික කරගත්තා. දැන් බලමු ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන 88%ක් මේ කම්ප්ලීට්. එකක් දෙයක් වරදුනා. ඉතින් ඒ වගේ ඒවා ඔයාලා හරියට බලලා කරගන්න. ඉතින් මේ විදිහට මේක කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන රේටින් එකක් දෙන්න පුළුවන් ඕන. ඊළඟ මේක ක්ලෝස් කරලා පස්සේ කෙලින්ම ඔයාලා ජොබ් එකට රීඩිරෙක්ට් කරනවා. නැත්නම් ඔයාලට මම ක්ලෝස් කරලා පෙන්නන්න. ඔයාලට ජොබ් එකට කෙලින්ම යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටයිම් එක දීලා දෙනවා. මේකවල ටාස්ක් කරන්න දීලා මෙතන ඔයාලා මේ විදිහට මෙතනින් ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන්. මම මේක ක්ලෝස් කරනවා වෙලා ගොඩක් යන හින්දා වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා ඉතින් මෙතන මේ විදිහට ටාස්ක් ටික කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ටෙස්ට් එකක් හරියට කම්ප්ලීට් කරලා පෙන්නනවා. ඒ විදිහට තමයි ටෙස්ට් එකක් කරගන්නේ. ඉතින් මෙතන ඔයාලට තමයි ජොබ් එකකට ඔයාලා ඇප්ලයි කරන්න තියෙන. ඉතින් මේ අනිත් ඒවා try කරලා බලන්න ඒවත් කරන්න පුළුවන් ඒවා තියෙන්නේ. මේ ලොකු ලොකු ගණන් වල තියෙනවා නම් එහෙනම් අමාරුයි මුලදී. ඉතින් මේ වගේ ඒවා try කරලා බලන්න කරගන්න පුළුවන්. ඒ තමයි ඉතින් මේ සයිට් එකේ වැඩ කරන්න තියෙන. ඉතින් අපි බලමු ඊළඟට කොහොමද මේක withdraw එකක් ගන්න තියෙන්නේ කියලා. මෙතන අපි account එකේ account කියන දේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් payment එක ගන්න තියෙන්නේ Bitcoin PayPal වලින්. ඉතින් PayPal account එකට හරි Bitcoin වලින් හරි ගන්න පුළුවන්. මෙතන $10ක් වුණාට පස්සේ withdraw එක ගන්න පුළුවන්. ඒ දේ තමයි withdraw කරන්න ඉතින් මෙතනින් ඔයාලගේ PayPal account එක link කරගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට තමයි මේ සයිට් එක වැඩ කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න. දාගෙන යන්න channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් වීඩියෝ එක නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.